අයිබෝන් මම ගංගනානක්කාර හැමෝම දන්න විදියට කිව්වොත් හැපි ලිවිං ගංග. අද මේ එපිසෝඩ් එකෙන් මම කතා කරන්න හිතුවේ මගේ ජීවිතේ එක්තරා සතුටු වෙන්න පුළුවන් අවස්ථාවක් ගැන. එහෙම නැත්නම් මටම මං ගැන ආඩම්බරයක් හිතුණු අවස්ථාවක් ගැන. දැන් එතකොට මේ වීඩියෝ එක බලන ඔබට හිතෙයි ඇයි මම එහෙම දෙයක් කතා කිරීමෙන් ඔබට මේ වීඩියෝ එක බැලීමෙන් හෝ නැරඹීමෙන් ඇතිවන වාසිය මොකක්ද කියලා. ඇත්තටම ඒකෙන් වෙන්නේ ඔබටත් ඔබේ ජීවිතේ යම් යම් අවස්ථාවල ඇති ඔබට ඔබ ගැන ආඩම්බර වෙන්න පුළුවන් අවස්ථා ඕනතරම් තියෙන්න පුළුවන්. හැබැයි සමහර විට ඒවා දැන් අමතක වෙලා ගිහිල්ලා වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔබ ඒවට වැඩි වටිනාකමක් දෙන්නේ නැති වෙන්නත් පුළුවන්. ඉතින් මට හිතෙනවා මේ වීඩියෝ එක නැරඹීමෙන් සහ ඇසීමෙන් ඔබට ඔබේ ජීවිතය කොච්චර වටිනවද? එහෙම නැත්නම් ඔබට ඔබේ ජීවිතේ කොච්චර ආඩම්බර වෙන්න පුළුවන් අවස්ථා තියෙනවද කියලා යම් කිසි විදියකට ආපසු හැරීමක් බලන්න පුළුවන් වෙයි කියලා මට හිතෙනවා. එතෙන්දී ඔබට පුළුවන් වේවි ඔබට ඔබේ ජීවිතේට යම් වටිනාකමක් දෙන්න. එහෙමනම් මං මගේ කතාව පටන් ගන්නම්. මොකද්ද මේ මට එහෙම ආඩම්බර වෙන්න හිතුණු එහෙම නැත්නම් එහෙම දැනුණු අවස්ථාව මොකක්ද කියලා. මම ගියවර වීඩියෝ එකකින් කිව්වා වගේ අර මම මුලින්ම රැකියාවක් කරන්න පටන් ගත්තේ ඉතාමත්ම ලාබාල අවදියේදී. ඒ කියන්නේ මං ඉගෙන ගනිමින් ඉන්නකොට තමයි මගේ මුල්ම රැකියාවට ගියේ. අර දැන් කාලේ නම් ඔබ බොහොමයක් අහලා ඇති අපි කියනවා ඉන්ටර්න්ෂිප්ස් කියලා. ඒ කියන්නේ තමන් උසස් අධ්‍යාපනය ඩිග්‍රී එක කරනකොට මාස 6ක හෝ අවුරුද්දක යම් කිසි ආයතනයකට බැඳිලා එතෙන්දී ඔබ ඒ ආයතනය එහෙම නැත්නම් යම් කිසි ඔබ ඉන්න ශාස්ත්‍රය පිළිබඳ ඇත්ත ඒ කියන්නේ රියල් ලයිෆ් එක්ස්පීරියන්ස් එකක් ගන්න අවස්ථාවක් තමයි අවස්ථා දැන් එහෙම තියෙනවා. එහෙම තමයි වෙන්න ඕන. ඒ කියන්නේ ඩිග්‍රී එකක් කරනකොට මේ තරුණ දරුවෝ ඉන්ටර්න්ෂිප් එකක් කම්ප්ලීට් කරන්න ඕන. එතකොට අපේ කාලෙත් ඔහොම එකක් තිබුණා. හැබැයි අපේ කාලෙම ඉන්ටර්න්ෂිප් කියන වචනේ එච්චරම භාවිතා කරේ නැහැ. එතරම්ම නෙමෙයි භාවිතා කළේම නැහැ. ඒ කාලේ අපිට කිව්වේ ට්‍රේනින් පීරියඩ් එකක් කියලා. ඒ කියන්නේ අපි යම් කිසි ආයතනයකට බැඳිලා අපි ට්‍රේන් වෙන්න ඕන. ඒ ආයතනය පිළිබඳව තමන් ඉගෙන ගන්න ශාස්ත්‍රය පිළිබඳ එහෙම. ඉතින් අර මම ගිය සතියේ කිව්වා වගේම දැන් මම බැඳිච්ච ආයතනයේ මට ඔෆිස් ජොබ් එකක් ලැබුණාට අර මම ඔබට මුලින් කිව්වා මට ලැබුණේ ක්ලීනින් ජොබ් එකක් කියලා. මුලින් තිබුණේ ක්ලීනින් වැඩ වලින් තමයි මට මගේ ට්‍රේනින් පීරියඩ් එක පටන් ගන්න තිබුණේ. ඉතින් එහෙම පටන් ගන්නකොට ඇත්තටම ඒ ආයතනයෙන් අපිට ඒ දවස්වල ගෙව්වේ මාසෙට රුපියල් 3000ක පඩියක්. ඉතින් දැන් අද කාලේ මේක අහනකොට නම් යම් කෙනෙකුට හිතෙයි මාසෙකට රුපියල් 3000ක් කියන්නේ කොච්චර අඩු පඩියක්ද කියන එක. දැන් කාලෙත් එක සංසන්දනය කරනකොට ඒක ඉතාමත්ම අඩු පඩියක් තමයි. හැබැයි ඒ කාලේ ඉතින් අපිට හිතුණා මේක ඉතාමත් හොඳ පඩියක් කියන එක. එහෙම නැත්නම් හොඳ සැලරි එකක්. එහෙම නැත්නම් හොඳ ඇලවන්ස් එකක් කියන එකක් වගේ එකක් අපිට හිතුණා. ඇත්තටම අපි ඒක හරිම සන්තෝෂෙන් බාරගත්තා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මම මාස 6ක් තිබුණා ඒ ට්‍රේනින් පීරියඩ් එක. ඒ ජොබ් එකත් එක්ක තමයි ජොබ් එකක් ඇත්තම කිව්වොත් ඒක ට්‍රේනි ජොබ් එකක්. ඉතින් මේ රුපියල් 3000 තමයි මාසෙකට ලැබුණේ. ඉතින් මම මාස 6ක් ඒ ආයතනයේ වැඩ කරා. ඊට පස්සේ ඉතින් ඒ ට්‍රේනින් පීරියඩ් එකත් ඉවර වෙනවත් සමගම ඉතින් මට මගේ ඊළඟ මගේ අධ්‍යාපන කටයුතුත් එක්ක ඊට සරිලන නම් වෙන ආයතනයකට මට රැකියාව ලැබුණා. ඉතින් එතනින් අර පළවෙනි ආයතනයේ ජොබ් එක මම හමාර කරා. දැන් ඉතින් ඒක ඒ පළවෙනි ජොබ් එකේ වැඩ කරලා ඊට අවුරුදු 18කට විතර පස්සේ මම මගේ අර මං කලිනුත් කිව්වා වගේ ගිය පාර වීඩියෝ එකේ කිව්වා වගේ මං කෝපරේට් රැකියාව වලින් ඒ කියන්නේ
මම අනිත් ආයතනවල වැඩ කරන එකෙන් නැවතිලා මම මගේම ආයතනය පටන් ගත්තට පස්සේ මේ කියන්නේ මගේ ට්‍රේන් ඇන්ඩ් ගේන් ආයතනය පටන් ගත්තට පස්සේ මට එක දවසක් ආරාධනාවක් ලැබුණා යම් කිසි ආයතනයකින් ඔවුන්ගේ ඉන්න සේවක සේවිකාවන්ට ප්‍රෝග්‍රෑම් එකක් කරන්න කියලා. ලීඩර්ෂිප් ප්‍රෝග්‍රෑම් එකක්. ඉතින් ඇත්තටම මට ඒ අවස්ථාවේදී හරිම සතුටක් දැනුණා. මොකද හේතුව මේ කතා කරේ අර මම මගේ මුල්ම රැකියාව එහෙම නැත්නම් රුපියල් 3000 පඩියට වැඩ කරපු තැනින් තමයි මට මේ ආරාධනාව ලැබුණේ. ඇත්තටම කිව්වොත් ඔවුන් කිසිසේත්ම දැනගෙන හිටියේ නැහැ මම ඒ ආයතනයේ වැඩ කරා කියලා හෝ මම ඒ ආයතනය තමයි මගේ මුල්ම රැකියාව කියන එක ඒ ආයතනෙන් ඒ කතා කරපු මහත්මීන් දැනගෙන හිටියේ නැහැ. ඉතින් මට හරි සතුටක් දැනුණා. ඒ කියන්නේ මට මං ගැන හරි ආඩම්බරයක් දැනුණා. මීට අවුරුදු 18කට කලින් මම මුලින්ම වැඩ කරපු ඒ කම්පැනි එකකින් මට ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එකක් කරන්න අවස්ථාව ලැබීම ගැන. ඉතින් මම බොහොම සතුටින් ඒ ආරාධනාව බාරගෙන මම ගිහිල්ලා ඔවුන්ට මුලින්ම ලීඩර්ෂිප් ප්‍රෝග්‍රෑම් එක කරා. ඒ ලීඩර්ෂිප් ප්‍රෝග්‍රෑම් එක කරේ ඔවුන්ගේ ආයතනයේ වැඩ කරපු එක්සිකියුටිව්ස්ලාට එහෙම නැත්නම් නිලධාරීන්ට. ඉතින් විධායක නිලධාරීන්ට. ඉතින් ඊට පස්සේ ඒ ප්‍රෝග්‍රෑම් එකේ ඉතාමත්ම හොඳ ප්‍රතිඵල ලැබිච්ච නිසා මට දෙවනි වරටත් ආරාධනාවක් ලැබුණා ඔවුන්ගේ ආයතනයේ ෆැක්ටරි ලෙවල් එකේ වැඩ කරන අයට මොටිවේෂන් ප්‍රෝග්‍රෑම් එකක් කරන්න. ඉතින් එතකොටත් මම හරිම සන්තෝෂ වුණා. මොකද අර මම මුලින්ම පටන් ගත්ත තැනට ඇවිල්ලා මේ විදියට දෙවනි ප්‍රෝග්‍රෑම් එකක් මට කරන්න ලැබීම ගැන. ඊට පස්සේ ඔම කාලයක් ගිහිල්ලා ආපහු මට තව අවුරුදු 2කින් 3කින් විතර මට නැවතත් ආරාධනාවක් ලැබුණා. ඔවුන්ගේම ඒ මේන් කම්පැනි එකේ තියෙන වෙනත් සබ්සිඩරි කම්පැනි එකකට එහෙම නැත්නම් අපි කියනවා අනුබද්ධ ආයතනයක වැඩ කරන කාන්තාවන්ට ඔවුන්ට මගේ for her කියලා ප්‍රෝග්‍රෑම් එකක් තියෙනවා කාන්තාවන් සඳහාම මට ඔවුන්ගේට ඒ වැඩ කරන කාන්තාවන්ට ඒ ප්‍රෝග්‍රෑම් එක කරන්නත් අවස්ථාවක් ලැබුණා. ඉතින් ඇත්තටම මේ අවස්ථා තුනේදීම මට ඉතාමත්ම සතුටක් දැනුණා සහ මට මං ගැන හරි ආඩම්බරයක් දැනුණා. අර පුංචිම තැනින් පටන් ගත්ත කම්පැනි එකට නැවත වරක් මං යම් කිසි වර්ධනයක් සමග මගේ ප්‍රොෆෙෂනල් ඇන්ඩ් පර්සනල් ඩිවලොප්මන්ට් එකත් එක්කම නැවත ඒ ආයතනයට ගිහිල්ලා කතා කරන්න ලැබීම සම්බන්ධව. අතර මේක වතාවක් නෙමෙයි 3 වතාවක්ම. ඉතින් මෙතෙන්දී තව එක්තරා විශේෂත්වයකුත් වුණා. ඒ තමයි දැන් ඉතින් මම පළවෙනියෙන් වැඩ කරලා අවුරුදු 18කට විතර පස්සේනේ ආපහු ඒ කම්පැනි එකට ගියේ. එතකොට එතන වැඩ කරපු බොහෝ දෙනා අස්වැලා ගිහිල්ලා වෙන රැකියාවල් වලට ගිහිල්ලා. හැබැයි ඒ කාලේ හිටපු මැනේජර් කෙනෙක් ඒ වෙනකොට ඒ ආයතනයේම ඩිරෙක්ටර් කෙනෙක් දක්වාම උසස් වීමක් ලැබිලා තිබුණා. හැබැයි ඒ මාට මාව මතකයක් එහෙම තිබුණේ නැහැ. මොකද ඔහු වැඩ කරේ වෙනත් ඩිපාර්ට්මන්ට් එකක නිසා. නමුත් ඔහු මගේ කතාව අහලා ඌට ඇත්තටම හරි සතුටක් ලැබුණා. ඔහු මාව සෑහෙන අගය කරා, අප්‍රීෂিয়েට් කරා. මොකද මගේ ඒ ඩිවලොප්මන්ට් එක දැකලා කියන්නේ නැවත මේ ආයතනයට ඇවිල්ලා කතා කිරීම ගැන ඔහු කිව්වා මං සෑහෙන හොඳ එක්සැම්පල් එකක් මේ අලුත් පරපුරට කියන එක. අලුත් පරපුර කියන්නේ එතන වැඩ කරන අයට කියන එක. ඉතින් දැන් මම මෙතනදී ඔබට කියන්න උත්සාහ කරන්නේ අපේ ජීවිතේ මෙන්න මේ වගේ හරි අරුම පුදුම අවස්ථාවන් උදා වෙනවා. මම අරුම පුදුම අවස්ථාවන් කියලා කිව්වේ අපිට අපි ගැනම සන්තෝෂයක් එහෙම නැත්නම් ආඩම්බරකමක් ඇති වෙන්න. දැන් සමහරක් වෙලාවට මෙන්න මෙහෙම එකක් තියෙනවානේ. දැන් සමහරක් වෙලාවට අපි හිතනවා අපිට කවුරු හරි මොනවා හරි දෙයක් කිව්වාම අපිව ටිකක් පහත් කරලා සැලකුවාම එහෙම නැත්නම් වචනයකින් මොනවා හරි කිව්වාම
අපි නිකන් එකපාරටම අපේ හිතේ නෑ අපි යාට මේක කරලා පෙන්නන්න. මම කවුද කියලා කරලා පෙන්නන්නම් කියලා. ඔව්. එහෙම කරන එකේ කිසි ප්‍රශ්නයක් නැහැ. ඒක ඔබේ කැමැත්ත. සහ ඒ අවස්ථාවට අනුව ඔබ ඒකට මුහුණ දෙන විදිහ. ඉතින් එතෙන්දී ඔබට යම්කිසි ඔබ ඒ තැනටපත් වුණාට පස්සේ ඔබට යම්කිසි සතුටක් ආඩම්බරකමක් ඇති වෙන්න පුළුවන්. හැබැයි එතෙන්දී අර යම්කිසි කෙනෙකුට කියපු නිසා ඔබට යම්කිසි චැලෙන්ජ් එකක් අභියෝගයක් කරපු නිසා එහෙම වෙනවටත් වඩා ඇත්තටම මං හිතන්නේ ඔබට පුළුවන් නම් ඔබ ගැන ආඩම්බර වෙන්න. අර වෙන කෙනෙකුට පෙන්වන්න මං මේක කරනවට වඩා ඔබට ඔබේ පසු කාලේ කියන්නේ ඈත අතීතයත් එක්ක ඔබවම සංසන්දනය කරලා ඔබට දැනෙනවා නම් මම ආපු දුර කොච්චරද කියන එක. නැත්නම් මට මං ගැනම ආඩම්බරයක් වෙන්න පුළුවන් නම් අන්න ඒක තමයි මං හිතන්නේ ඇත්තම සතුට. සහ ඇත්තටම ඔබට ආඩම්බරයක් වෙන්න පුළුවන් අන්නේ වෙලාවට. මොකද ඒ සතුට සහ ඒ ආඩම්බරකම, ඒ කියන්නේ තමන් ගැන ආත්මාභිමානය දිගටම ඒක රඳා පවතින. අපි අර තව කෙනෙකුට චැලෙන්ජ් කරන්න ගියොත් එහෙම අපිට ඒ චැලෙන්ජ් කරලා අපි යාට පෙන්වන ටිකේදී විතරයි අපිට සතුට හෝ ආත්මාභිමානය අපිට රැඳිලා තියෙන්නේ. නමුත් ඔබට පුළුවන් නම් ඔබගේ අතීතයත් එක්ක සංසන්දනය කරලා ඔබට සතුටු වෙන්න මගේ ජීවිතේ නැත්නම් මගේ ලයිෆ් එකේ මං කොච්චර වැඩ කරලා තියනවද මං කොච්චර වැඩ කරලාද මෙතනට ආවේ මං කොච්චර බාධක මැද්දද මෙතනට අද ඇවිල්ලා තියෙන්නේ. එතකොට මට මං ගැනම නැත්නම් ඔබට ඔබ ගැනම සතුටු වෙන්න පුළුවන් නම් මං හිතනවා ඒක තමයි අපිට අපි වෙනුවෙන් ලබා ගන්න පුළුවන් ලොකුම අගය කිරීම. එතෙන්දී එතකොට අපිට වෙන කාගේවත් අගය කිරීම අවශ්‍ය වෙන්නේ නැහැ. වෙන කාගෙන්වත් ප්‍රශංසා, අප්‍රීෂিয়েෂන් මොනවත් ඕනේ. Tamanටම පුළුවන් Taman දිහා බලලම සතුටු වෙන්න. ඉතින් මෙන්න මේ හේතුව නිසා තමයි මට හිතුනේ මගේ මේ ජීවිතයේ එක්තරා මේක දැන් ඔබ හිතන්න බලන්න මේක අයියෝ මේක මොකද්ද පොඩි අවස්ථාවක් කියලා. ඔව්. පොඩි අවස්ථාවක් තමයි. හැබැයි ඒක මට ඉතා විශාල අවස්ථාවක්. ඉතින් ඒක නිසා මට හිතෙනවා ඔබටත් ඔබේ ජීවිතයේ ඇති අන්න ඒ වගේ අර තමන්ට තමන් ගැන ඇත්තටම සතුටු වෙන්න පුළුවන් අවස්ථා. අපි සමහරක්ලාට හිතනවා ජීවිතය අපිට දීපු මේවා අමුතු එහෙම නැත්නම් හරි ඊටමත් වටිනා අවස්ථාවන් කියලා. ඒක නිසා මම ඔබට යෝජනා කරනවා පුළුවන් තරම් උත්සාහ කරන්න තමන්ට තමන් වෙනුවෙන්ම සතුටු වෙන්න පුළුවන් ඒ වගේ අවස්ථා අරගෙන ඒ වගේ අවස්ථාවලට මුහුණ දීලා ඒවා නැවත නැවත ආවර්ජනය කරමින් ඉන්න. මොකද එතෙන්දි වෙන්නේ ඔබේ පොසිටිව් වයිබ් එක වැඩි වෙලා ඔබට ඔබ ගැනම මොටිවේෂන් එකක් ඔබට ඔබේ ධෛර්යය ගැන ඔබේ ජීවිතය ගැන ඔබට හරි ආඩම්බරකමක් එහෙම නැත්නම් ආත්මාභිමානයක් ඇති වෙනවා. මට හිතෙනවා මේ පුංචි වීඩියෝ එකෙන් ඔබට යම් කිසි දෙයක් ජීවිතේට ගන්න පුළුවන් වෙන්න ඇති කියලා. එමනම් happy living ජීවිතය විඳවන්න නොවේ විඳින්න. බොහොම ස්තුතියි.